ඒ අපේ ලංකාවේ නාගදීපේ කොල්ලෙක් ඉන්නවද? යාපනයේ කොල්ලෙක් ඉන්නවද? එකෙක් නෑ. ඔක්කොම කලාවත, මීගමුව, කොළඹ, ගාල්ල. ඔන්න ටීම් එකේ සෙට් එක. ලංකාව කියන්නේ ඔය සෙට් එක. මහියංගනේ එකෙක් නෑ. යාපනයේ එකෙක් නෑ. අනුරාධ යකෝ හයිය හට්ටිය තියෙන උන්ට මේ කොළඹ සීනි බෝල උන්ට නෙවෙයි. ඈ මං කියන්නේ මෙහෙම. ලංකාවට ක්‍රිකට් ගහන හැමතැනින්ම ටැලන්ට් එක හොයා ගන්න ඕන බං. හරිද? දැන් උන්ට බලපන් රෂිද් ખાන් පාකිස්තානේ. උන්ගේ රටේ ටැලන්ට් එක තිබුණා. අපේ මෙහෙ උද්ඝෝෂණය කරයි නේ පිට රටකෙක් ගත්තොත්. වැඩක් නෑ බං ලංකාවේ හදාගන්න නම් මරන්න ඕන ඉන්නේ බං. අම්මට සිදුවෙන මෙතන ජාතිවාදයයි ඔක්කොම අල්ලන ඕනේ. ඈ ඒ අපේ ලංකාවේ නාගදීපේ කොල්ලෙක් ඉන්නවද? යාපනයේ කොල්ලෙක් ඉන්නවද? එකෙක් නෑ. ඔක්කොම කලාවත, මීගමුව, කොළඹ, ගාල්ල. ඔන්න ටීම් එකේ සෙට් එක. ලංකාව කියන්නේ ඔය සෙට් එක. මහියංගනේ එකෙක් නෑ. යාපනයේ එකෙක් නෑ. අනුරාධ යකෝ හයිය හට්ටිය තියෙන උන්ට මේ කොළඹ සීනි බෝල උන්ට නෙවෙයි. ඈ මං කියන්නේ මෙහෙම. ලංකාවට ක්‍රිකට් ගහන හැමතැනින්ම ටැලන්ට් එක හොයා ගන්න ඕන බං. හරිද? දැන් උන්ට බලපන් රෂිද් ખાන් පාකිස්තානේ. උන්ගේ රටේ ටැලන්ට් එක තිබුණා. අපේ මෙහෙ උද්ඝෝෂණය කරයි නේ පිට රටකෙක් ගත්තොත්. වැඩක් නෑ බං ලංකාවේ හදාගන්න නම් මරන්න ඕන ඉන්නේ බං. අම්මට සිදුවෙන මෙතන ජාතිවාදයයි ඔක්කොම අල්ලන ඕනේ..